Google එක ගොඩක් දේවල් අපෙන් හංගනවද? ඔව්, සමහර විට අපි නොදන්න දේවල් ගොඩක් මේ Google එකේ තියෙනවා. ඔයා Minecraft කියලා Google එකේ සර්ච් කරාම ඔයාට මේ පල්ලෙහාන් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ අයිකන් එකක්. ඉතින් මේ අයිකන් එක ක්ලික් කරාම අපිට පුළුවන් මේ පේජ් එක මයින් කරන්න. මේ සේරම මයින් කරන්න පුළුවන්. අපි පල්ලට ගිහිනුත් බලමු. ඉතින් ඒ විතරක් නෙමෙයි, මේ ආපු එකත් මයින් කරන්න පුළුවන් අපිට. මේ විදියට මේ ලයිට් ඔන් ඔෆ් කරන්න පුළුවන්. තව ඕනනම් පල්ලට ගිහිනුත් මයින් කරන්න පුළුවන්. ඊළඟ එක තමයි Google එකට ගිහිල්ලා emoji kitchen කියලා සර්ච් කරලා මෙන්න මේ එන එකට ගියාම ඔයාට වෙනස්ම ඉමෝජි දෙකක් එකතු කරලා තවත් ඉමෝජියක් හදාගත්ත හැකි. අපි එකතු කරමු බලන්න පූප්, ඊට පස්සේ රොබෝ. පූප් රොබොට්. පූප් වෙනුවට ගින්දර දාලා බලමු. රොබෝ වෙනුවට ස්කල් එකක් දාලා බලමු. එතනට පූප් දාලා බලමු. පූප් ස්කල්. ඒ විතරක් නෙමෙයි, අපිට මෙතන රැන්ඩමයිස් කරන්නත් පුළුවන්. ක්ලවුන් කෙනෙකුයි ඒලියන් කෙනෙකුයි. ක්ලවුන් ඒලියන්. ඉතින් මේක try කරලා බලන්න. මෙතනින් ඔයාට ඒ ඉමෝජි එක කොපි කරගන්නත් පුළුවන් ඕන නම්. ඊළඟ එක තමයි තානෝස් ස්නැප් කියන්නේ. ඉතින් මෙතන තියෙන තානෝස්ගේ අත ක්ලික් කරාම මෙන්න මේ වගේ පෙළක් ඒවා හයිඩ් වෙලා යනවා. පේජ් එකෙන් භාගයට භාගයක් විතර හයිඩ් වෙලා යනවා. ඉතින් ආයෙත් මේක දැම්මහම ආයෙත් එනවා. ඊළඟ එක තමයි කටමාරි කියන එක. කටමාරි. මං හිතනවා මං මේක ප්‍රොනවුන්ස් කරා හරි කියලා. මෙන්න මේ අයිකන් එක ක්ලික් කරාම ඔයාලට මෙන්න මේ වගේ බෝලයක් හම්බ වෙනවා. මේක ඇරෝ කී වලින් එහෙට මෙහෙට ගෙනියන්න පුළුවන්. එතකොට මේ තියෙන ඉමේජස් මේ තියෙන ඒවා මේකට ඇලෙනවා. ඉතින් try කරලා බලන්න. ඊළඟ එක තමයි floating Google. ඉතින් මේකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ අයිකන් ඔයාලට ඇදලා දාන්න පුළුවන් ඕන දිහාකට. අපි බලමු සර්ච් බාර් එකේ සර්ච් කරන්න පුළුවන්ද කියලා. මෙහෙම තියෙද්දි. ඔව්, සර්ච් කරන්න පුළුවන්. උඩින් සර්ච් රිසල්ට් එහෙමත් එනවා. ඊළඟ එක තමයි චාචා ස්ලයිඩ් කියන්නේ. මෙතන ගිහිල්ලා මේ මයික් එක ක්ලික් කරන්න. To the right now. To the left. Take it back now, you all. One hop this time. One hop this time. Right foot, two stumps. Left foot, two stumps. Slide to the left. Slide to the right. Crisscross. Crisscross. Cha cha real smooth. Let's go to work. ඊළඟ එක තමයි ඇනිමල් සවුන්ඩ් කියන්නේ. එහෙම සර්ච් කරාම මෙන්න මේ වගේ රිසල්ට් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඊළඟ එක ෆිජිට් ස්පිනර්. ස්පින් ස්පින් ස්පින්. ඊළඟ එක තමයි බ්‍රීතිං එක්සර්සයිස් කියන්නේ. ඊළඟ එක තමයි Google Snake කියලා සර්ච් කරාම මෙන්න මේ විදිහේ ගේම් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉස්සර පාවිච්චි කරපු Nokia phone වල තිබ්බේ. ඉතින් මේ තියෙන්නේ Google Gravity කියන එක. ඔයාලට මේක කලින් දැක්කා වගේ මතක ඇති. ඒ කලින් අපි දැක්කේ floating එක. ඒකේ පා වෙනවා, මේකේ පල්ලට වැටෙනවා. ඉතින් ඔයාලට මේකේ part 2 ඕනේ නම් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. සුබ දවසක්.